නබිස්තුමානන්ගේ ඒ ළමා කාලය ඒ තරුණ කාලය ක්‍රමානුකූලව ගෙවී යන්නේ. මෙන්න මේ තත්වය තුළ නබිතුමාගේ වයස අවුරුදු 25 විතර වෙනවා. දක්ෂ ප්‍රසිද්ධ වෙළෙන්දෙක් බවට පත් වෙනවා. මුළු මක්කාව කියන ප්‍රදේශයේ තුලම එතුමා දක්ෂ වෙළෙන්දෙක් බවට පත් වෙනවා. මෙතුමාගේ අවංකකම ආරංචි වෙලා වැන්දමුවක් හැටියට හිටපු කදීජා කියන කාන්තාවගේ වෙළඳාමයට සම්බන්ධ වෙලා එහි ප්‍රතිඵලයක් ඇටියට කදීජා කියන වයස අවුරුදු 40ක කාන්තාවක් සමග අවුරුදු 25ක නබිතුමා විවාහ දිවියට එකතු වෙනවා. සාර්ථක විවාහ ජීවිතයක් ගත කරනවා. එතුමානන්ට දරුවෝ 6 දෙනෙක් ඉපදෙනවා. මෙන්න මේ ආකාර නබිතුමාගේ ජීවිතයේ ගෙවි ගියත් සමාජයේ කුඩා කාලයේදීම Taman අද්දුටු ඒ අයියාමුල් ජාහිලියා කියන පිරිහුන් සමාජ ක්‍රමය ගැන එතුමානන්ගේ සිතේ තිබුණා විශාල වේදනාවක්. ඇයි මේ මිනිස්සු මෙන්න මේ වගේ අපරාධයන් නියැලෙන්නේ? මේ සමාජය යම්කිසි වෙනසකට භාජනය කරන්නේ කොහොමද? යහපත් ශිෂ්ට සම්පන්න හොඳ සිරිත් විරිත් වලින් පිරිච්ච යහපත් සමාජ ක්‍රමයක් උදා කරන්නේ කොහොමද කියන එක කල්පනා කළා. නමුත් එතුමානන්ට ඒ ഘോഷාකාරී පරිසරය තුළ ටිකක් නිවි සැනසille කල්පනා කරන්න පුළුවන් පරිසරයක් තිබුණා. ඒ නිසා නබිතුමා තෝරගත්තා මක්කාවට ටිකක් ඈතින් තියෙන හිරා කියලා කන්දක් තිබුණා. ඒ ගුහාවක් තිබුණා. ඒ ගුහාවේ නබිතුමා ගිහිල්ලා ටිකක් තනිව කල්පනා කළා. ඔන්න ඔයගේ කල්පනා කරගෙන ඉන්න අවස්ථාවක තමයි සුර දූතයෙක් කියලා අපි කියනවා, ජිබ්‍රීල් කියලා. අල්ලාහ විසින් පහල කරලද සුර දූතයෙක් කියලා අපි කියනවා. එතුමානන් මාර්ගයෙන් නබිතුමාට නබිත්වය කියලා කියන නබි පට්ටම කියන ඒ පදවිය නබිතුමාට ලැබෙනවා. ඒ අතිශය තීරණාත්මක අවස්ථාවක්. සාමාන්‍ය මනුෂ්‍ය ස්වරූපේන විශාල වෙනස් ස්වරූපයක් තමයි මලායිකවරු කියලා කියන්නේ සුර දූතයන්ට තියෙන්නේ. මොවුන් මා එතුමා මාර්ගයෙන් නබිතුමාට කුරාණය පහල කරනවා. අල්ලාහ් තාලා කුරාණය පහල කරනවා. නබිතුමාට නබිත්වය ලැබෙනවා. නබිතුමා අධික කම්පණයට පත් වෙනවා. කවුරුත් නැති ඒ කඳු මුදුනක තාම අමුතු පුද්ගලයෙක් ඇවිල්ලා Tamanට කියනවා, ඉක්‍රා කියවන්න. නබිතුමා කියලා කියන්නේ මුහම්මද් කියන පුද්ගලයා කියලා කියන්නේ සහෝදර සහෝදරවරුනි, අපි අරාබියෙන් කියන උම්මි කියලා. උම්මි. උම්මි කියන අරාබි වචනයේ තේරුම ලියන්න කියවන්න නොදත් පුද්ගලයෙක් කියන එකයි. ලියන්නත් දන්නේ නැහැ, කියවන්නත් දන්නේ නැහැ. අකුරක් අක්ෂරයක් ඕ ලියන්නත් දන්නේ නැහැ. අකුරක් ලියන්නත් දන්නේ නැහැ, කියවන්නත් දන්නේ නැහැ. ඔන්න ඕකට තමයි අපි උම්මි කියන වචනේ පාවිච්චි කරන්නේ. එතකොට නබිතුමාට අධ්‍යාපන ලබා ගන්න ක්‍රමයක් තිබුණේ නැහැ. පාසල් යෑමේ අවස්ථාව අහිමි වෙලා තිබුණා. මේ තත්ත්වය තුළ කියවන්න කියලා යම් කිසි පුද්ගලයෙක් ඇවිල්ලා කියන මොකද්ද කියවන්නේ? ඊට පස්සේ ඒ සුර දූතයා කියනවා, මම කියන දේ කියවන්න කියලා කුර්ආනයේ පළමු වාක්‍ය කීපය නබිතුමාට උගන්වනවා. නබිතුමා නැවත ඒක කියනවා. මේක ඉතාම සංවේදී අවස්ථාවක්. නබිතුමාට බියකුරු අවස්ථාවක් වුණා. නබිතුමා නිවසට දුවගෙන එනවා. තමන්ගේ භාර්යාවට කියනවා, මාව පොරවන්න. සිද්ධ වෙච්ච සිද්ධිය කියනවා. ඒ මොහොත වෙනකොට සහෝදර සහෝදරවරුනි, නබිතුමාට ඒ මක්කාව සමාජය තුළ ඉතාම ඉහළ ගෞරවයක් තිබුණා. මොකද මේ වෙනකොට නබිතුමා අපේ වචනේ කියනවා නම් කෝටිපතියෙක්, ධනවතෙක්, තමන්ගේ භාර්යාවත් ධනවත් කාන්තාවක්. ඒ ධනය, ඒ වගේම කීර්තිය, ඒ වගේම ගෞරවය. මොකද ඒ අඥාන, එහෙම නැත්නම් ඒ පිරිහුන් සමාජ ක්‍රමය තුළ අර බොරළු ගොඩක දියමන්තියක් හැටියට නබිතුමා වැජමුණා. ඒක උදාහරණයක් හැටියට කියනවා නම්, මම පෙර සඳහන් කළා සුරාව, සූදුව, දුරාචාරය වගේ අතිශය පහත් ක්‍රියාවන්ගෙන් පිරිච්ච සමාජ ක්‍රමය තුළ නබිතුමා ඒ වගේ සමාජ ක්‍රමෙන් ඈත් වෙලා ජීවත් වුණා. ඒ වගේ දුසිරිත් වලින් නබිතුමා සම්පූර්ණයෙන් ඈත් වෙලා ජීවත් වෙච්ච පුද්ගලෙක්. එතුමානම් කුඩා කාලයේදීම අනුන්ට උදව් උපකාර කරන පුද්ගලෙක් බවට පත් වුණා. පරෝපකාරය තමයි එතුමාගේ ජීවිතයේ මුල කියලා කිව්වොත් ඒක වැරදි නෑ. ඒ නිසා මේ සමාජ ක්‍රමයේ තුල නබිතුමාට යම්කිසි ගෞරවයක් දීලා තිබුණා. ඒ තමයි නබිතුමාට විශේෂ ගෞරව නාමයක්. ඒ තමයි අල් අමීන් සහ අස් සාදික්. විශ්වාසවන්තයා, සත්‍යවාදී පුද්ගලයා කියලා වචන දෙකක්. කවදත් ඇත්ත කතා කරන්නේ, අනිත් දෙක
කවදත් විශ්වාසවන්ත පුද්ගලෙක් සත්‍ය කතා කරන පුද්ගලයා සහ විශ්වාසවන්ත පුද්ගලෙක් ඕනෑම භාණ්ඩයක් ගිහලා නබිතුමා ළඟ දෙන්න පුළුවන් මේක තියලා මුහම්මද් මම ඊට බාර ගන්නම් කියලා කිව්වොත් සුරක්ෂිතව ඒ බඩු ටික නැවත ඊළඟ දවසේ ඒ අදාළ පුද්ගලයන් ලබා දුන්නා. ඔය වගේ ගතිගුණ තිබුණු එකම පුද්ගලයා ඇටියට ඒ සමාජ ක්‍රමයේ තුල නබිතුමා පමණයි ජීවත් වුනේ. ඒ නිසා ඒ ගෞරවය නබිතුමාට නබි පට්ටම ලැබෙන කාලෙදිත් තිබුණා. තමන්ගේ ස්වාමි පුරුෂයා ඉතාම බියෙන් බියටපත් වෙලා නිවසේ ඉන්න වෙලාවේදී තමන්ගේ භාර්යාව කියනවා ඔබ සියලුම මිනිසයන්ට යහපත සලසන පුද්ගලයා. ඔබ කිසිම අවස්ථාවක තවත් කෙනෙකුට හානියක් කරන්න හානියක් හිතන පුද්ගලයාවක් නෙවෙයි. එහෙම තත්වයක් තුල ඔබට කිසිම අනතුරක් හානියක් වෙන්නේ නැහැ. මේ පිළිබඳව අපි ඒ සමාජය තුල එදා කාලේ ඒ සමාජය තුල ඒ නබිතුමාගේ භාර්යාවගේ ඥාති සහෝදරයෙක් හිටියා වරකා බින් නෞෆල් කියලා අපි කියනවා. ඒ පුද්ගලයා ළඟට එක්කගෙන ගියා. නබිතුමාව එතුමාට හඳුන්වලා දුන්නා. ඒ පුද්ගලයා අහනවා නබිතුමාගෙන් වෙච්ච සිද්ධිය, ගුහාවේ වෙච්ච සිද්ධිය මොකද්ද කියලා. ඒ වරකා කියන පුද්ගලයා, වරකා බින් නෞෆල් කියන පුද්ගලයා මීට පෙර පහළ වෙච්ච යම් යම් ආගම් පිළිබඳ තවුරාත්, ඉන්ජීල් වගේ මූසා නබිතුමාට, ඊසා නබිතුමාට, මෝසස්, ජීසස් කියලා අපි කියන ඔවුන්ට පහළ වෙච්ච ආගම් පිළිබඳව යම් කිසි අවබෝධයක් තිබුණු පුද්ගලෙක්. මේ සිද්ධිය අහලා එතුමා කියනවා ඇත්ත වශයෙන්ම ඔබ ළඟට ආවේ අල්ලාහගෙන් පැමිණි සුර දූතෙක්, මලායිකාවර ඒන්ජල් කියලා අපි කියන. ඔබට ඉස්ලාමයේ දේශනා කරන්න වෙනවා. මේ සමාජයේ පිළිබඳව තියෙන ඒ සමාජයේ තියෙන தত্ত্বය සම්පූර්ණ වෙනස් කරන්න වෙනවා. එවැනි தত্ত্বයක් ඇති වුණු අවස්ථාවේදී ඔබට මේ රටේ මිනිස්සු ඔබට විරුද්ධව නැගී සිටිනවා. ඔබට පහර දෙන්න ඇති තත්වයක් ඇති වෙනවා. කොටින්ම අවසානයේදී ඔබට රටින් පිට වෙන්න සිද්ධ වෙනවා. රටින් පිටුහල් කරයි ඔබ. නබිතුමා පුදුමේනොත් පුදුමේටපත් වෙනවා. මොකද හේතුව ඒ අවස්ථාව වන විට නබිතුමාට ඒ අරාබියාවේ මක්කාවේ තිබුණු ගෞරවය, ඒ කීර්තිය, ඒ නම්බුනාමය නබිතුමාට හිතලා බලන්නවත් බෑ. අනාගතයේදී තමන්ට ඉස්ලාමය ප්‍රචාරය කිරීමේ එකම හේතුව නිසා මේ වගේ කරදරවලට මුහුණ දෙන්න සිදුවෙයිද කියන එක. ඇත්ත වශයෙන්ම සහෝදර සහෝදරවරුනි, අනාගතයේදී ඉස්ලාමය ප්‍රචාරය කිරීමේ ප්‍රතිඵලය නිසා, ඉස්ලාමය ප්‍රචාරය කිරීමේ එකම හේතුව නිසා තමන්ට දැඩි අභියෝගවලට, ප්‍රශ්නවලට මුහුණ දෙන්න සිදුවෙනවා කියන ඒ පණිවිඩය නබිතුමාට නබිත්වය ලැබුණු පළවෙනි දවසම නබිතුමාට දැනගන්න පුළුවන්කම ලැබුණා. ඒත් ඒ නබිතුමා පසුබටුනේ නැහැ. තමන්ට ඒ පැවරුණු රාජකාරිය නිසි ආකාරව ඉටු කරන්න පසුබටුනේ නැහැ. තවත් වසර කිහිපයකින් එතුමා ප්‍රසිද්ධියේ තමන්ගේ ජනතාවට දේශනා කරන්න පටන් ගන්නවා. මුල්ම දේශනය කරනවා තමන්ගේ පවුලේ උදවියට පසුව ඒ තමන්ගේ මක්කාව ප්‍රදේශයේ සීමාව තුළ ඉන්න කණ්ඩායම් වලට එන්න කියලා. මක්කාවේ තියෙනවා එක්තරා කන්දක්, සෆා කියලා අපි කියනවා. ඒ කඳ මුදුනට නැගලා කියනවා එක එක ගෝත්‍රවල නායකයන්ගේ ඒ ගෝත්‍රවල නම් කියලා කතා කරලා ඒ ගෝත්‍ර ටික තමන් ළඟට ආවට පස්සේ මේ කන්ද පිටිපස්සේ ඔබට පහර දීමට, මක්කාවට පහර දීමට සේනාවක් සූදානම් වෙලා ඉදිනවා. එහෙම මම ඔබට කිව්වොත් ඔබ විශ්වාස කරනවද? රැස්ව සිටි ජනතාව කිව්වා මොනවද මේ අහන්නේ? මුහම්මද් අපි ජීවිතේ කවදාවත් අපි අහලා නැහැ ඔබ බොරුවක් කියනවා. විහිළුවටවත් බොරුවක් කියන එක අපි අහලා නැහැ. ඔබ කියනවා නම් අපිට පහර දෙන්න කන්ද පිටිපස්සේ සේනාවක් ඉන්නවා කියලා අපි අනිවාර්යෙන් ඔබ කියන දේ විශ්වාස කරනවා. ඒ තරමට සහෝදරවරුනි නබිතුමාට ඒ සමාජ ක්‍රමය තුළ ගෞරවයක්, නම්බුවක් විතරක් නෙවෙයි, නබිතුමා කවදාවත් වීලුවටවත් බොරුවක් කියන්නේ නැති පුද්ගලයෙක් ඇටියට ඒ ජනතාව විසින්ම නබිතුමාට චරිත සාධකයක් දීලා තිබුණා. නබිතුමා තමන්ගේ දේශනය ආරම්භ කරනවා ජනෙනි වර්තමා ඒ සමාජ ක්‍රමයේ තුල තියෙන පාපයට විරුද්ධව නබිතුමා හඬ නගනවා. එක දෙවියෙක් පිළිබඳව පිළිම වන්දනයට විරුද්ධව
සියලු නිර්මාණවල එකම නිර්මාණකරුවා වූ සර්ව බලධාරී අල්ලාහ් තාලාට පමණක් විශ්වාස කළ යුතුයි. ඔහුට පමණක්